බර්නල්ඩ් ඉතින් ඔයගොල්ලෝ අදත් එකතු වෙන ශාරද් බ්‍රෝ YouTube channel එකත් එක්ක ඉතින් අද මම කියලා දෙන්න යන්නේ කොහොමද කලින් දැක්කා වගේ සුපර්මෑන් effect එකක් හදාගන්න කියලා. ඉතින් ඒක හදාගන්න ඔයගොල්ලන්ට ඕන මෙන්න මේ වගේ වීඩියෝ එකක්. ඒ වීඩියෝ එකේදී ඔයගොල්ලන්ගේ සුපර්මෑන් රංගපාන කැරක්ටර් එක උඩ පනින්න ඕනි. ඊට පස්සේ ඔයගොල්ලන්ට ඕන වෙනවා ඒ කැරක්ටර් එක නැතුව බෑග්ග්‍රවුන්ඩ් එකේ empty වීඩියෝ එකක්. ඉතින් මේ ක්‍රම දෙක මේ වීඩියෝස් දෙක මේ ෆුටේජ් දෙක පාවිච්චි කරලා තමයි අපි Premiere Pro වලින් මේ සුපර්මෑන් effect එක හදාගන්න යන්නේ. ඉතින් ඇත්තටම මේක After Effects වලින් කරන්න පුළුවන්. හැබැයි අපි මේකේ Premiere Pro පාවිච්චි කරන ප්‍රධාන හේතුව තමයි Premiere Pro වලින් අපිට පුළුවන් edit කරගන්න එක සහ effect add කරගන්න එක දෙකම ඉක්මනට කරගන්න. හරි ඉතින් දැන් මම මේකේ මේ මට අවශ්‍ය කොටස විතරක් කට් කරගත්තා. ඊට පස්සේ මම මේකේ background එකේ තියෙන කොටස විතරකුත් ගන්න. ඕගොල්ලෝ අනිවාර්යෙන් මතක තියාගන්න ඕනේ දෙයක් තමයි ඕගොල්ලන්ගේ character එක උඩ පයින් footage එක අපේ ටයිම්ලයින් එකේ උඩ තියෙන්න ඕනි. ඒ වගේම අපේ බෑග්ග්‍රවුන්ඩ් එකේ empty බෑග්ග්‍රවුන්ඩ් එකේ තියෙන footage එක අපේ ටයිම්ලයින් එකේ පහළ ලේ එක තියෙන්න ඕනි. ඒකෙන් ඔයගලන්ට පුළුවන් ඒ විදිහට තමයි මේක කරගන්න පුළුවන්. හරි දැන් අපි මේ අපේ කැරක්ටර් එක හරියටම උඩ පන්න තැනට ගෙනියලා මෙතනින් කට් එකක් එතනින් කට් එකක් දාගන්න ඕනි. හරි මෙන්න නෑ හරි මෙතන ඊට පස්සේ අපිට පුළුවන් මේක ලොකු කරගෙන රේසර් ටූල් එක පාවිච්චි කරලා මෙතන කට් කරගන්න. ඊට පස්සේ opacity වලට ගිහිල්ලා opacity වලින් අපිට ඊට කලින් අපි frame hold කරගන්න ඕනි. හරි. මොකද ඊට පස්සේ ඔයගොල්ලන් බලා ගන්න පුළුවන් අපේ character එක එතනින් එහාට විතර ගල් වෙලා වගේ ඉන්නවා. ඊට පස්සේ අපි opacity වලට ගිහිල්ලා අපේ character එක වටේ mask එක ගන්න ඕනි. ඉතින් මම මේක ටෙස්ට් කරන්න වගේ අඳින්නම්. මොකද මම කලින් පාර ඇඳ මාස්ක් එක ඇඳුන්නේ නැහැ. හරි ඒක නම් හරි ගියා. ඉතින් මම මේ මාස්ක් එකම ටික වෙනස් කරලා ඇඳ ගන්නම්. අපිට පුළුවන් ඇත්තටම මෙහෙම ඇඳගත්තු මාස්ක් එකක් උනත් වෙනස් කරගන්න. ඉතින් අනික් දේ තමයි මේ මාස්ක් එක 100% පර්ෆෙක්ට් වෙන්න ඕනේ නැහැ. ඒ කියන්නේ මේ මාස්ක් එක චුට්ටක් එහෙ මෙහෙ වුණාට එහෙම ප්‍රශ්නයක් නැහැ. මොකද අපි මේකට motion blur add කරන නිසා ඒ දේවල් හොඳට පේන්නේ නැහැ. ඒක නිසා සහ background එකත් එකම background එකක් පාවිච්චි කරන නිසා ඉතින් අනිවාර්යෙන් මේ මෙහෙම එක shoot කරනවා tripod shoot කරන්න ඔයගලන්ට මේකට camera movements add කරගන්න ඕන නම් ඔයගලන්ට පුළුවන් මම කලින් වීඩියෝ එක කියලා දුන්න විදිහට ගිහිල්ලා මේකට fake camera movements add කරගන්න. ඉතින් අර මාස්ක් එක අඳින්න ගිය ඇත්තට මේක හරියන්නේ නැහැ. හින්දා මම undo කරලා ආපහු අර මාස්ක් එකම continue කරන්න ගත්තා. ඉතින් undo කරන්න ඔයගලන්ට තියෙන shortcut එක තමයි control z. ඉතින් render කරන්න ඔයගලන්ට පුළුවන් control shift z පාවිච්චි කරලා ඊට පස්සේ මෙන්න මේ විදිහට අපිට මාස්ක් එක ඇඳ ගන්න පුළුවන් අපේ කැරක්ටර් එක වටේ. හරි. ඉතින් සමහරලාට මේක පළවෙනි වතාවට කරන්න අර වුණා වගේ එක එක පැති වලට යන්න පුළුවන්. ඉතින් ටික කාලක දෙක යනවා සහ ඉතින් මට තාම එහෙම වෙනවා. ඉතින් මේ දවස්වල වීඩියෝස් නම් එන ටිකක් පරක්කු වෙයි. මොකද මගේ ෆෝන් එක කම්පියුටර් ෆෝන් එක සහ මයික් එක දෙකම කැඩලා තියෙන. ඉතින් මම මේ රෙකෝඩ් කරන්නෙත් අම්මගේ ෆෝන් එකෙන් සහ මේ ඔඩියෝ රෙකෝඩ් කරන්නෙත් ඒකෙම තමයි. ඉතින් ඒ හින්දා ක්වොලිටි එකේ මොකද අවුලක් තියෙනවනේ ඒකට සෝරි. ඊට පස්සේ අපිට පුළුවන් මේක ගිහලා නෙස්ට් කරගන්න. ඊට පස්සේ අපිට මේ නෙස්ට් කරපු සීක්වෙන්ස් එකට ඇදලා දාන්න පුළුවන් ට්‍රාන්ස්ෆෝම් ඉෆෙක්ට් එක. ඊට පස්සේ මේකේ පොසිෂන් වල තියෙන අර ස්ටොප් වොච් එක වගේ ලකුණ අපිට ක්ලික් කරගන්න පුළුවන්. ඉතින් මේක මුලට ගෙනල්ලා මෙතන පොසිෂන් වල තියෙන ස්ටොප් වොච් එක ක්ලික් කරගන්න. ඊට පස්සේ මේක චුට්ටක් එහාට ගෙනියලා මම මෙතන පොසිෂන් වල දකුණු පැත්තේදී මගේ දකුණු පැත්තේ තියෙන එක අඩු කරගන්නම්. ඉතින් ඒක අඩු කරගන්න ප්‍රමාණය වැඩි වෙන තරමට ඔයගලන් කැරක්ටර් එක උඩට යන වේගය වැඩි. අඩු කරගන්න ප්‍රමාණය අඩු වෙන තරමට ඔයගලන් කැරක්ටර් එක උඩට යන වේගය අඩුයි. ඊට පස්සේ අපිට පුළුවන් මෙතන පහළ දිබර මම දැන් වගේ ටික් එක දාලා ඊට යට තියෙන එකට 180යි කියලා දාගන්න. ඇත්තට මට ඒක මතක නැහැ ස්ක්‍රීන් මොකක්ද එකක් තිබිදි. ඒකට 180 දාගන්න නැත්නම් ඔයගලන් මේ වගේ motion blur කරගන්න බැරි වෙයි. ඉතින් ඔයගලන් පේනදී මේ motion blur නැතුව ගත්තොත් මේ විදිහට අපේ background එක පේන්න ගන්නවා. ඒක නිසා අපි අනිවාර්යයෙන් මේකට motion blur add කරගන්න ඕනි. හැබැයි අපිට After Effects වල නම් සාමාන්‍යයෙන් එක ක්ලික් එකකින් වගේ motion blur add කරගන්න පුළුවන්. හැබැයි Premiere වල එහෙම බෑ. ඉතින් ඒක තමයි අවාසි කියලා තියෙන්නේ. shutter angle එක තමයි 180ට දාගන්න ඕනි. හරි.
දැන් ඔයගලන්ට අපි ෆොටේජ් එකේ වගේ බලා ගන්න පුළුවන්. ඉතින් අපේ කැරක්ටර් එක උඩ පයින්න ප්‍රමාණෙත් එක්ක ඔයගලගේ වේගය අඩු වැඩි කරලා මේක හරි විදිහට ඔයගලන්ට හදා ගන්න පුළුවන්. ඉතින් ඒවත් බැලන්ස් කරලා ඒ වගේම ඔයගලන්ට Google කරලා green screen smoke effect එකක් අරගෙන ultra key පාවිච්චි කරලා ඒක remove කරලා හරියට position කරලා ගත්තොත් මේකට තව නිකන් දූවිලි යන වගේ effect එකක් add කරගන්නත් පුළුවන්. ඉතින් අද වීඩියෝ එක තමයි ගිහින් එන්න. goodbye. අපේ channel එක subscribe කරන්න. මේ වගේ වීඩියෝස් මම දිගටම ගේනවා. goodbye.